දැන් බලන්න මේකේ පල්ලෙහාට එද්දී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනදී පැහැදිලිව මෙන්න මෙතනින් මේ වේරියේෂන් එක ගත්තොත් වේරියේෂන් එක සපෝට් කරනවා මෙන්න මෙතනින් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වේරියේෂන් එක සපෝට් කරන මෙතන ෆික්ස් ප්‍රයිස් තියෙන හින්දා පැහැදිලිද ඒ කියන්නේ වේරියේෂන් එක සපෝට් කරනෝනේ ෆික්ස් ප්‍රයිස් තියෙනවා නම් විතරයි මෙන්න මේ වගේ ෆික්ස් ප්‍රයිස් එකක් තියෙනවා විතරයි වේරියේෂන් එක සපෝට් කරන්නේ පැහැදිලිද හරි ඉතින් මම මෙන්න මේ විදිහට දාලා මම එක්කන මෙන්න මෙතනට මම වේරියේෂන් එකක් දාන්න ඉතින් පෙන්නන්න යන්නේ මම මෙන්න මෙතනින් ක්‍රියේට් වේරියේෂන් කියන එක උගනවා. ඒ කියන්නේ වේරියේෂන් එකක් දාන්න නැහැ. වේරියේෂන් එකක් දාන්න බෑ මෙතන ක්‍රියේට් වේරියේෂන් කියන එක ඒකට පස්සේ. වේරියේෂන් එක කියන්නේ මොකද්ද? වේරියේෂන් එක කියන්නේ මම කිව්ව කට්ටියට පාට. ඒ කියන්නේ උදාහරණයක් ගත්තොත් ෂර්ට් එකක් තියෙනවා. ෂර්ට් එක රතු පාට, කහ පාට, නිල් පාට තුනම දිනව පාට දානවා. ඉතින් කස්ටමර් කෙනෙක්ට පුළුවන් මේ තුන පාට තුනෙන් Tamanට කැමති පාටක් තෝරගෙන වාගේ මිලදී ගන්න. ඒක තීම් එකද, අයිටම් සපත්දාක් ගත්තොත් සයිස් එකද, ඉතින් ඒක කියන එකක් දාලා නැහැ. Tamanට කැමති විදිහට මෙන්න මෙතනින් වේරියේෂන් දාගන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට මම සුපුරුදු පාටදී ගොඩක් කරන මූ වෙන්නේ මේ පාට කියන එකනේ. ඒ කියන්නේ ඕන විදිහට වේරියේෂන් එකක් දාගන්න මෙන්න මේ විදිහට මම දාලා පෙන්නන්නම්. ඔකට ඉස්සෙල්ලාම මෙන්න මේ වේරියේෂන් එකක් දාද්දි මෙන්න මෙතන මේක කට් කරගන්න. කට් කරගත්ත පස්සේ මේ එඩිට් වේරියේෂන් කියන තැන ඔබන්න. ඒකේ බුවට පස්සේ ඔකට ඉස්සෙල්ලාම වෙනවා මෙන්න මේ එඩිට් වා ඕන ඇට්‍රිබියුට් කියන තැන මේක ඔබන්න. ඒකට පස්සේ ඔකට විතර දාන්න පුළුවන් කලර්, සයිස් එක, ඕන ඩීටේල් එක ඕන දෙයක්. ඉතින් මම මෙතන කලර් කියලා දානවා මෙන්න මෙහෙම. කලර් කියලා දාලා ඉවරලා මම මෙතන සේව් කියන එක දෙනවා. සේව් කියන එක දීලා මම මෙතන ක්‍රියේට් ඔප්ෂන් කියන එක ඔබනවා. ක්‍රියේට් your own කියන එක යටතේ ක්‍රියේට් එක යටතේ ඉතින් මෙතන මම තියෙන පාට දානවා මම මෙතන දැන් green තියෙනවා. ඊට පස්සේ මම මේක ඇඩ් කරනවා. පස්සේ මම ළඟ දිනවා black තියෙනවා. ඒකත් ඇඩ් කරනවා. පස්සේ මම ළඟ red තියෙනවා. සංග yellow තියෙනවා. එයාසෙදි මං ගාව තියෙනවා ආයෙ මොනවද? ආයෙත් තියෙනවා white තියෙනවා. හරි. කැමති පාටක් දාන්න බෑ පාට 100ක් කර ගමන් නැහැ. තවන්න කැමති දාන්න මම මේ උදාහරණයක් තමයි කට්ටිය පින්නේ. රයිට් හරි. ඕක දාගත්තට පස්සේ ඔන්න ඔය පාට් ටික ඇඩ් කරගත්තා. ඊට පස්සේ ඔයාලට තියෙන මෙන්න මෙතනින් කන්ටිනියු එක දෙන්න. කන්ටිනියු කියන එක දුන්නාට පස්සේ කට්ටිය බලා ගන්න පුළුවන් ඉතින් මේ වේරියේෂන් එක දාන්න පහක් තෝරන් ඉන්නේ. දැන් මෙතනින් ළමයි ගත්තට පස්සේ මෙන්න මේ වේරියේෂන් එක ඔයාලා මොකක් හරි වැරදි කියලා හිතන්න. ඒ කියන්නේ ඔයාගේ මොකක් හරි අති මිස්ටේක් වුණා. ඔයාගාව green කියන එක නෑ නැත්තම් black කියන එකේ අකුරක් වැරදුනා. ඔකට මේක ගිහලා එඩිට් කරන්න ඕනේ නැහැ. මෙතනින් ඒ කියන්නේ ඩිලීට් කරන්න ඕනේ නැහැ. මෙතන මේ එඩිට් යන්නේ. එඩිට් ගිහලා මම හිතන්නේ ඔයාගාව black නෑ කියලා. නැත්තම් white නෑ කියලා හිතන්න. හරි white එක කපලා ආයේ අප්ඩේට් වේරියේෂන් දෙන්න. දාලා yes දෙන්න. මේ හැමදේම ඔකට කියලා දෙන්න දේශීය කරන්න ඕනේ. හින්දා දැක්කද? ඊට පස්සේ වේරියේෂන් එක තියෙන අපිට අදාළ පාඩ විතරයි. මේකෙත් මම අඩුපාඩු නම් එඩිට් එකට ගියා. අර විදිහට තමයි කරන්න තියෙන්නේ. හරි. ඒ කියන්නේ තමන්ට මිස්ටේක් එකක් වුණොත් එතන හදා ගන්න පුළුවන් කියලා තමයි මම මෙතන සඳහන් කරුවාට. හරි ඊට පස්සේ පල්ලෙහාට එන්න පල්ලෙහාට ආවට පස්සේ ඔකට බලා ගන්න පුළුවන් use difficult කියන එක යටතේ use difficult color කියන එක තෝරගන්න මෙන්න මෙතනින්. මෙතනින් මේ color කියන එක තෝරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් මේ වගේ තැනක් එනවා. හරිද? හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ color කියන දේ තෝරගත්තා. දැන් ඔයාලට මේ color එක යටතේ photos ඕන ඉතින් 12 ඇඩ් කරන්න පුළුවන්. ඉතින් එහෙම ඇඩ් කරන්න එපා. photos එක ගාන ඇඩ් කරන්න නැත්නම් දෙක ගාන ඇඩ් කරන්න. ගොඩක් මේ එක ගාන ඇඩ් කරනවා නම් ගොඩක් හොඳයි. හරිද? හරි. ඉස්සලාම ඉස්සලාම කට්ටියට මේ black green එකට තමයි ෆොටෝ එක අප්ලෝඩ් කරන්න ඕනේ. ඉතින් මම මෙන්න මෙතන green කියන තැනට ඔබලා ෆොටෝ එක තෝරගන්න මෙන්න මේ විදිහට. ඔකට මැෂින් එකට ඇවිල්ලා තෝරගන්න පුළුවන් ළමයි කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම මේව තෝරගන්නවා ෆොටෝස් කීපයක් green ඊපස්සේ black එක යටතේ අපි ගත්තොත් ආයේ රෙඩ් එක යටතේ මේ ඊට පස්සේ අපි ගත්තොත් ආයේ yellow එක යටතේ
යන්න ඒ වගේ තමන්ට කැමති දේ මෙතන ඇඩ් කරගන්න පුළුවන්. දැන් මේවා green කොළ පාට ෆොටෝ එක, කළු black color වලට red රතු පාට එක, මේ yellow. ඉතින් ඒ වගේ තමන්ට කැමති පාට එක වෙනද එක එක ඇඩ් කරගන්න, හතර පහ දාගන්න එපා, එක ගාන දාගන්න. අපි මේ ෆොටෝස් ටික තෝරගෙන ඉන්නේ. හරි, ඊට පස්සේ පල්ලෙහාට එන්න. පල්ලෙහාට පස්සේ ඔය කට්ටිය බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ quantity එකයි rice එක දාන්න පුළුවන්. ගානයි quantity එකයි. ඉතින් ඉස්සල්ලාම කට්ටිය delete කරන්න ඕන නම් මෙන්න මේක ටික දාලා delete කියනකොට බලන්න delete එක delete වෙනවා. හරිද? හරි. delete කරගන්න අවශ්‍ය නැහැ. ටික දැම්ම delete කියන බටන් එක ගිහුවා delete වෙනවා. quantity එක add කරන්න ඕන. ඉතින් ඔයාලට කැමති නම් එකම විදිහට දාගෙන යන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. මෙතනින් ඕන නම් change කරගන්න පුළුවන්. ආයෙත් මෙතන quantity green එකෙන් 6ක් දානවා. price එක දාන්නේ 3.89ට. හරිද? මේකෙන් දෙකක් තියෙනවා. 3ක් තියෙනවා. 2 සත 20 90. රෙඩ් එකෙන් ඉතින් ඔන්න 6ක්ම තියෙනවා. ඩෝර් එකයි. yellow එකෙන් කියලා. yellow එකෙන් තියෙනවා අන්තිම 4ක් තියෙනවා yellow එකෙන්. මේක බින්ද සතහන. ඉතින් අන්න ඒ වගේ තමන්ට කැමති දේ ඇඩ් කරන්න පුළුවන් ගණන් මිනුම්. නැත්නම් එකම විදිහට තියන්න පුළුවන්. ඉතින් එකම 6 ගාන නම් ඔක්කොම 6 ගාන එකම ප්‍රයිස් එක තියන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. කැමති දේ ඒක ඔය කට්ටිය දාන්න. හරිද? හරි. ඊට පස්සේ ඔය කට්ටිය මේක ඩිලීට් කරන්න ඕන නම් මම නැවතත් කියන්න මෙතන ටික් එක දාලා මේක ඩිලීට් කියන දෙන්න. ඒක ඩිලීට් කරනවා. මේ SKU කෝඩ් කියන එක අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. right, දැන් ඔයාලට පෙන්නන්නම් කොහොමද variation එක ගන්න කියලා ඔයාලට පෙන්නන්න. මේ තියෙන්නේ variation එක. variation ක්‍රමයට item එකක් දාද්දි ඔය කට්ටිය බලා ගන්න පුළුවන් මේ වගේ මේවා මේ තියෙන item මේ keyword එක ඊට පස්සේ condition එකේ variation තමන්ට අවශ්‍ය පාඩ තෝරගන්න පුළුවන්. ටික් කරලා ඉතින් item එක මෙතන දී ගන්න පුළුවන් නේ. මේ item එක ගාන photos මේ description එක item specification මේ හැමදාම මෙතන තියෙනවා. මෙන්න මේ දේ තමයි අපි variation ක්‍රමයට item එක list කරගන්නේ. අපි කොහොමද variation ක්‍රමයට item එක list කරන්නේ කියලා තමයි දැන් කතා කරන්නේ. මේ තියෙන variation process එක බලා ගන්න පුළුවන්. මේ තියෙන variation. ඊට අපි variation වල කොහොමද item එක list කරන්නේ කියලා බලා ගත්තා. හරි. එතන ඔයා හිතන්න මේ ඔයා හදපු variation එක ඔයාගේ mistake වුණා කියලා. මේ variation එක කොහොමද ඔයා නැවත හදාගන්නේ? හරි. ඒකත් මම කියලා දෙන්න. අපි variation එක කොහොමද ආයෙත් හදාගන්නේ කියලා. variation එක අපිට delete කරගන්න ඕන නම් මෙතන ගන්න තියෙන්නේ. මෙන්න මෙතනින් ඇවිල්ලා variation එක ගන්න තියෙන්නේ remove එක දෙන්න. variation එක මෙන්න මේ විදිහට delete වෙනවා. ඒතර variation එක delete කරලා ඉවරයි. දැක්කද? variation නැහැ. ආයෙ variation එක අපිට හදාගන්න පුළුවන්. right, එතකොට අපි item එක list කරන විදිය සහ dropshipping direct shipping item එක දෙකම list කරන විදිය සහ variation එක දාගන්නෙත් ඉන්නේ මේ විදියට. හරි. ඒ වගේම තව දෙයක් තියෙනවා. ඒක තමයි මේක. දැන් සාමාන්‍යයෙන් අපි item එකක් ගත්තට පස්සේ ඒ item එක list කරාට පස්සේ මෙන්න මේ එකක් එනවා. ඉතින් මේක ඉස්සලාම කට්ටිය බලන්න ඕනේ. ඇවිල්ලා තියෙනවද කියලා මතක තියාගෙන ඉන්න. මම දැන් ඒක පෙන්නනවා කට්ටියට. හරි. අපි ඉස්සලාම දැන් මේ බලන්නේ අපි item එක list කරලා පස්සේ පෙන්වන විදිය නේ. ඔය කටට පේනවාද මේක? item එකක් අපි list කරලා පස්සේ මේ විදිහට තමයි එන්නේ. හරිද? item එකක් අපි දාගත්තා පස්සේ මේ විදිහට තමයි එන්නේ. success list ඉන්නවා මෙන්න මෙතන ඔය කට්ටිය done I am done now කියන එක දෙන්න. මෙන්න මේක දෙන්න ඕනේ. dropshipping එක direct shipping එකත් item එක දැම්මම පස්සේ I am done now කියන එක දෙන්න. I am done now කියන එක දුන්නාට පස්සේ ඔය කට්ටියගේ listing එක 100% සාර්ථක වෙනවා. I am done now කියන එක දෙන්න.